ආමෙන්. ස්වාමීන් වහන්සේ ආපත්. கர்த்தர் நல்லவர். ඔබට ආදරේ. உங்களை நேசிக்கிறார். ඔබට ආදරේ ගොඩාක්. உங்களை ரொம்ப நேசிக்கிறார். අයියෝ එක්කෙනෙක් දෙන්නෙක්ට තමයි ආදරේ. අනිත් අයට ආදරේ නැද්ද ස්වාමීන් වහන්සේ? எல்லோரையுமே கர்த்தர் நேசிக்கிறார். சத்தமாக ஆமென் சொல்லுங்க. අද එයා ආදරේ ඉඳ තමයි ඔයගොල්ලෝ ඉන්නේ. அந்த அன்பினால் தான் நீங்கள் இங்கே ඔයගොල්ලෝ මෙතන ඉඳන් ඉන්නේ එයා ආදරේ ඉඳ. அந்த அன்பினால் தான் நீங்கள் இங்கே இந்த இடத்தில் அமர்ந்திருக்கிறீர்கள். එයා ආදරේ නැති වුණා නම් ඔයගොල්ලෝ අද මෙතනත් නැහැ. அந்த அன்பு இல்லை விட்டால் நீங்கள் இந்த இடத்தில் இல்லை. අර කතාවක් තියෙන්නේ ලොවෙත් නැහැ ලොවි ගහෙත් නැහැ කියයි. அந்த பழம் ஒன்று மரத்தில் இல்லையும் கூட மரத்தில் இல்லாவிட்டால் இல்லாமலே போய்விடும். ඒක ලෝකේ කතාවක් හැබැයි அது ඇත්ත. உலகத்தின் கதை. ස්වාමීන් වහන්සේ නැත්තම් අපි නෑ. கர்த்தர் இல்லாவிட்டால் நாம் இல்லை. උන්වහන්සේ තෝරගත්ත නිසා තමයි ඔබ මම අද ජීවත් වෙන්නේ. கர்த்தர் எங்களை தேர்ந்தெடுத்தபடியால் தான் இன்று நானும் நீங்களும் வாழ்ந்து கொண்டிருக்கிறோம். හාලෙලූයා. ஹalleluya. ඇත්තනම උන්වහන්සේ කොයි තරම් යහපත්ද. கர்த்தர் ரொம்ப நல்லவராகவே இருக்கிறார் உண்மையாகவே. දෙවියන් වහන්සේට ඕනි අපිට හොඳ ජීවිතයක් දෙන්න. கர்த்தருக்கு அவசியம் எங்களுக்கு ஒரு நல்ல வாழ்க்கை கொடுக்கிறது. දෙවියන් වහන්සේට ඕනි අපිව සතුටෙන් තියන්න. கர்த்தருக்கு அவசியம் எங்களை சந்தோஷமாக வைத்துக் දෙවියන් වහන්සේට ඕනි අපිව නිරෝගීව සුවෙන් තියන්න. எங்களை சுகபலத்தோடு வைத்துக்கொள்ள கர்த்தருக்கு அவசியமாக உள்ளது. හැබැයි ඒකේ අනිත් පැත්ත. அதற்கு மறுபக்கமாக මොකද? කිව්වොත් என்னவென்றால் යක්ෂයා ඔබ සතුටෙන් ඉන්නවට කැමති නැහැ. பிசாசு நீங்கள் சந்தோஷமாக இருப்பதற்கு விருப்பமல்ல. යක්ෂයා ඔබ සතුටෙන් ඉන්නවට කැමතිම නැහැ. நீங்கள் சந்தோஷமாக இருப்பதற்கு பிசாசு விருப்பமே இல்லை. යක්ෂයා ඔබ සුවෙන් ඉන්නවට කැමති නැහැ. நீங்கள் சுகமாய் இருப்பதற்கு அவன் விருப்பமில்லை. ප්‍රශ්නයක් නැතුව ඉන්නවට ඌ කොහොමත් කැමති නැහැ. பிரச்சனையே இல்லாமல் வாழ்வதற்கு அவன் விருப்பமே இல்லை. ඒ ඇයි දන්නවද? ஏனென்றால் ඌගේ ජොබ් එක ඒක. அவனுடைய தொழிலே அது. නේද? ආමෙන්. ஆமென். අපේ ලෝකයේ විදියට රස්සාවල් එක එක රස්සාවල් කරාම உலக பிரகாரமாக நாங்கள் ஒவ்வொரு வேலைகள் செய்தாலும் අපිට වගකීම් පැවරිලා තිබෙනවා. நிறைய எங்களுக்கு பொறுப்புகள் கொடுக்கப்பட்டிருக்கும். ඔබ කවදාකවත් අනුන්ගේ වගකීමක් කරන්න යනවද? நீங்கள் மற்றவர்களை பொறுப்பை எடுத்து நீங்கள் ඔබ செய்வீர்கள். වැඩට යන්නේ ඔබගේ රාජකාරිය කරන්න. நீங்கள் வேலைக்கு போவது உங்களுடைய வேலையை செய்வதற்காக. ඒ වගේම යක්ෂයා அது போலவே பிசாசும் ඔබ මොඹ ඇවිදිමින් உங்களுக்கு முன்பாக நடந்து කාව ගිලගම්දෝ කියලා ඌ බලාගෙන යනවා. யாரை விழுங்கலாமோ என்று பார்த்து கொண்டிருக்கிறான். ඒක නිසා යේසුස් වහන්සේ ඔබව තෝරගත්තා. இயேசு உங்களை தேர்ந்தெடுத்தார். ඔබව කාටවත් ගිලගන්න බෑ. உங்களை யாராலும் விழுங்க முடியாது. මොකද සුද්ධ යොහන් පොතේ මං කියවද්දී யோவான் புஸ்தகத்தில் போதகர் வாசித்த நேரத்தில் මේ අමුතුම දෙවියන් වහන්සේ මේ 17 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේගේ යාඥාව එතන සඳහන් කරනවා. யோவான் 17ஆம் அதிகாரத்தில் கர்த்தருடைய ஜெபத்தை அங்கு சொல்லப்பட்டுள்ளது. අනිත් සුභාරංචි පොත් 3ට වඩා மற்ற சுவிசேஷ புத்தகங்கள் 3ஐ விட මේ යොහන් සුභාරංචියේ අමුතු එලිදරව්වක් තිබෙනවා. யோவான் சுவிசேஷத்தில் வெளிப்பாடு விசேஷமான வெளிப்பாடு உண்டு. මොකද අරගොල්ලෝ ඔක්කොම අහලා ලිව්වා. அவர்கள் கேட்டு எழுதினார்கள். මෙයා ඇහිච්ච දේ ලිව්වා. இவர்கள் கேட்டதை எழுதினார். අහලා ලියන එකයි கேட்டு எழுதுவதும் ඇහිලා ලියන එකයි கேட்டறிந்து எழுதுவதும் දෙකක්. ரெண்டு. ආමෙන්. හalleluya නේද? දැන් මොනවාරි ඔබ කාට හරි කියද්දි ඒක අහන කෙනාට ඒක හරි. நீங்கள் ஏதாவது சொல்லும் போது அதை கேட்கிறவருக்கு அது சரியாக හැබැයි இருக்கும். එයා ගිහිල්ලා කියන දේ ටිකක් අද කරනවා. ஆனாலும் அது கேட்டவர் போய் இன்னொருவருக்கு சொல்லும் போது அதை கொஞ்சம் வித்தியாசமாக சொல்லுவார். අර සම්පූර්ණම අර්ථය එන්නේ නැහැ. முழு අர்த்தமும் அதில் வராது. ඒ යොහන් සුභාරංචියේ අමුතු දෙයක් මම දකිනවා. யோவான் புஸ்தகத்தில் ஒரு விசேஷமானதை காண்கிறார். මම අද සුභාරංචිය අද පණිවිඩය ගේද්දී இன்று உங்களுக்கு வசனத்தை கொண்டு வரும்போது මට ආපු මාතෘකාව තමයි ඔබ කවුද? எனக்கு வந்த தலையங்கம் தான் நீங்கள் யார். වෙන සභාවක வேறு சபைகளில் මම ඇහුවනම් ඔබ කවුද කියලා நீங்கள் யார் என்று கேட்டால் අත උස්සලා කෑ ගාලා කියනවා මම ජේසුස් වහන්සේගේ. கரங்களை உயர்த்தி நான் இயேசுவின் பிள்ளை என்று கூறுவார்கள். අපේ සභාව නිදිද මන්දා බය වෙන්න එපා எங்கள் කණ්ඩ சபை තියනවා. நித்திரையாக இருக்கிறது. තව පැය දෙකකින් විතර කණ්ඩ දෙනවා. හalleluya. ஹalleluya. බඩ ගැන හිතන්න එපා. வயிற்றை பற்றி யோசிக்க බඩ வேண்டாம். ගැන හිතුවොත් ඔබ දුප්පත් වෙනවා. நீங்கள் வயிற்றை பற்றி யோசித்தால் ஏழையாகவே இருப்பீர்கள். ආත්මිකව හිටියොත් ඔබ පොහොසත් වෙනවා. ஆவிக்குரிய விதத்தில் இருந்தால் நீங்கள் මේ වෙලාවේ මගේ කටින් මොනවද පිට වෙන්නේ ඒක බලා ගන්න. போதகருடைய வாயிலிருந்து வரும் வார்த்தைகளை நீங்கள் මොකද பார்த்து මම ඇවිල්ලා ප්‍රොෆට් කෙනෙක් නෙමෙයි.
நான் அவர் ஒரு தீர்க்கதரிசி அல்ல, මං ඇවිල්ලා කියන තනතුරු මුකුත් නැහැ. எனக்கென்று எந்த தகுதியும் இல்லை. හැබැයි ඔය සියොන් පිබිදීමේ සභාවේ දෙවියන් වහන්සේ බැටළුව ටිකකට නායකත්වය දීලා තියෙනවා මට. ஆனாலும் எனக்கு சியோன் சபையில் சில ஆடுகளுக்கு என்னை தலைவனாக வைத்துள்ளார். හැබැයි මම මෙතනට නැග්ගට පස්සේ நான் இந்த இடத்திற்கு வந்த பிறகு මං කතා කරන දේවල් අල්ලගන්න. நான் பேசும் வார்த்தைகளை நீங்கள் பிடித்துக் கொள்ளுங்கள். මෙතන එක්කෙනෙක් ඉන්නවා එයා හිටවත් මේටවත් ඒ මගේ වචන යවන්නේ නැහැ. இங்க ஒருத்தர் இருக்கிறாங்க, அவங்க நான் சொல்லும் வார்த்தைகளை இங்கும் அங்கும் அனுப்ப ඒක மாட்டார்கள். නිසා එයා ආශිර්වාද ලබනවා. அவங்க அதனால் ஆசீர்வதிக்கப்படுகிறார்கள். මම එයාට මොනවා කිව්වත් ඒක එයා මට දවසෙන් කෝල් දෙකෙන් කෝල් කරලා කියනවා හරි පාස්ටර් ඒක හරි ගියා කියලා. நான் எது சொன்னாலும் அவர் 2-3 நாளில் கால் பண்ணி சொல்வார் அது දේව சரியாக වචනේ இருக்கிறது. ආලේපයක්. கர்த்தருடைய வார்த்தை ஒரு அபிஷேகம். දේව වචනේ තුල බලයක් තිබෙනවා. தேவனுடைய வார்த்தையில் வல்லமை உண்டு. දෙවියන් වහන්සේගේ වචනේ ජීවමානයි. கர்த்தருடைய வார்த்தை ஜீவன் உள்ளது. උන්වහන්සේගේ වචනේ ඉස්ව නැරි එන්නේ කියලා දේව වචනේ කියනවා. கர்த்தருடைய வார்த்தை வெறுமையாக வராது என்று லස්සනට வார்த்தை කියනවා. கூறுகிறது, அழகாக கூறுகிறது. ඒක ගිහිල්ලා කරලා තමයි එන්නේ. அது போய் அவருடைய வேலையை செய்து தான் வரும் என்று. ඒක කරන්න ඉඩ දෙන්න ඕනේ ඔබ. அதை செய்வதற்கு இடம் கொடுக்க வேண்டியது එතකොට நீங்கள். තමයි ඒක වැඩේ සිද්ධ වෙන්නේ. அப்போது தான் அந்த வேலை நடக்கும். මම ආයෙමත් අහනවා. மறுபடியும் கேட்கிறார், ඔබ කවුද? நீங்கள் யார்? ආමෙන්. ආයෙමත් නැහැ. හලෙලූයා. දෙවියන් වහන්සේ එන්නේ නැහැ. මලානික සභාවක් දෙවියන් වහන්සේට ගෙනියන්න. මැරිච් උන් ටිකක් ගෙනියන්න දෙන්නේ නැහැ. இறந்து போன ஒரு சபையை எடுத்து செல்ல ஆண்டவர் வரமாட்டார். අපි දැන් අන්තිම ගීතිකාවේ කියනවා ඒ ගීතිකාවේ තියෙනවා මේ අර නිලම්බරේ දේවදූතුන් විහිදේ ස්වාමින් වහන්සේගේ නාදයයි කියලා නේද? ඉතින් මේ වගේ සභාවක් වුණාම දෙවියන් වහන්සේ ගාවට යයිද? ප්‍රීතියෙන් සතුටේ ආත්මයෙන් දෙවියන් වහන්සේව නමස්කාර කරන කණ්ඩායමක් තමයි දෙවියන් වහන්සේට ඕනි. சந்தோஷமாக மகிழ்ச்சியாக கர்த்தரை ஆராதிக்கிற ஜனங்கள் தான் ஆண்டவருக்கு දේව தேவை. වචනේ කියනවා මම මට නමස්කාර කරන්න උන් සොයනවායි කියලා. கர்த்தருடைய வார்த்தையில் உள்ளது கர்த்தரை துதித்து ஆராதிக்கிறவர்கள் தேவை என்று. අද දෙවියන් වහන්සේට වෙලාවක් නැහැ මොකද කරන්න නමස්කාරය අපිටම නමස්කාර කරගන්නවා. நாங்கள் கர்த்தருக்கு துதித்து ஆராதிக்காமல் நாம் நமக்கே செய்து අනේ கொள்கிறோம். හිට මං ජීවත් වෙන්න කොහමද? நான் எப்படி நாளைக்கு வாழ்வது? අනේ මේක මට නැති වෙයිද? எனக்கு இது இல்லாமல் போய்விடுமா? හැම වෙලේම නමස්කාරය මං ගැනමයි. துதி ஆராதனையில் என்னை பற்றியே நாங்கள் දෙවියන් වහන්සේ கேட்டுக்கொண்டிருப்போம். ඔබ කැඳවුවේ ඔබ දෙවියන් වහන්සේට නමස්කාර කරන්න. கர்த்தர் உங்களை அழைத்தது கர்த்தருக்கென்று துதித்து ஆராதிக்கும். උන්වහන්සේ කියන නුඹ මට නමස්කාර කරනකොට සියල්ල නුඹගේ ඉෂ්ට වෙන්න යනවායි කියලා. கர்த்தர் கூறுகிறார், நீ என்னை ஆராதிக்கும் போது சகலமும் உனக்கு நன்மையாகவே ஆகும். ආත්මෙන්ද බුද්ධියෙන්ද ශක්තියෙන්ද දෙවියන් වහන්සේට නමස්කාර කරන්න. இருதயத்தோடும் ஆத்மாவோடும் அவரை துதிக்க வேண்டும். මම නම් දෙවියන් වහන්සේගේ. நான் தேவனுடையவன். ඇයි එහෙම කියන්නේ? ஏன் நான் මම சொல்லுகிறேன்? බය නැතුව එහෙම කියනවා. நான் பயப்படாமல் මොකද கூறுவேன். දන්නවද දේව වචනේ ලියලා තියෙනවා. ஏனென்றால் வார்த்தையில் எழுதியுள்ளது. යේසුස් වහන්සේ 17 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ කියනවා ඔබ මට කරන්ට දුන් වැඩේ මම තීන්දුව කර ඉවරයි. யோவான் 17ஆம் அதிகாரம் 4ஆம் வசனத்தில் கூறப்பட்டுள்ளது, நீர் எனக்கு கொடுத்த வேலையை செய்து முடித்து விட்டேன். සිස්ටර් අනෝජ කියවමුද? ශුද්ධ වූ යොහාන් 17 වන පරිච්ඡේදයේ 4 වෙනි වගන්තිය. මම තීන්දුව කර පොළවේදී ඔබ ගෞරවයට පැමිණෙවිමි. දැන් පියාණනි ලෝකයේ තිබෙන්ට හරි ඔමින් අට ඒ ඇති. මොකද්ද කියන්නේ? හalleluya. ජේසුස් වහන්සේට හිටියේ නෑ ලොකු කණ්ඩායමක්. இயேசுவுக்கு பெரிய கூட்டம் இருக்கவில்லை, ජේසුස් වහන්සේත් එක්ක හිටියේ කුඩා කණ්ඩායමක්. சிறு கூட்டமே இருந்தது. හැබැයි ජේසුස් වහන්සේ පුදුම දෙයක් එළිදරව් කරනවා. ஆனாலும் கர்த்தர் ஒரு புதுமையான காரியம் வெளிப்படுத்தினார். ඔයා මට දුන්නු අය නේද? நீர் எனக்கு கொடுத்தவர்கள். මේක කියන ඔබ මට කරන්ට දුන්න වැඩේ මම තීන්දුව කර පොළවේදී ඔබ ගෞරවයට පැමිණෙමි. பூமியிலே உமக்கு மகிமை உண்டாகும்படி நீர் இயேசு கிறிஸ்து சொன்னார், நீர் அனுப்பின கிரியைகளை நியமித்த கிரியைகளை செய்து முடித்தேன். දැන් ජේසුස් වහන්සේට හිටියේ නෑ මට වගේවත් කණ්ඩායමක්. இயேசுவுக்கு போதகருக்கு போலவே ஒரு கூட்டம் இருக்கவில்லை. ජේසුස් වහන්සේට හිටියේ කුඩා කණ්ඩායමක්. இயேசுவுக்கு இருந்தது ஒரு சிறு கூட்டமே. ඒ කණ්ඩායමේ 12 දෙනයි. அதில் 12 பேர் மாத்திரமே. දැන් 12 දෙනාගෙනුත් එකෙක් හැලෙන්න යනවා. அதில் 12 பேரில் ஒருவரும் விழுந்து விட போகிறார். එහෙනම් 11 දෙනයි. ஆனாலும் 11 பேர் தான். හැබැයි ජේසුස් වහන්සේගේ වැඩේට 12 දෙනාම ඕනි.
இயேசுவின் வேலைக்கு 12 பேர் தேவை. හාලෙලූයා. ஹalleluya. යේසුස් වහන්සේගේ වැඩේට 12 දෙනාම ඕනේ. இயேசுவின் வேலைக்கு 12 பேர் தேவை. ජුදස් ඕනේ නැද්ද? யூதாஸ் தேவை இல்லையா? ජුදස් ඉඳ තමයි ඔබයි මායි අද මෙතන ඉඳගෙන ඉන්නේ. யூதாஸ் இருந்தனால தான் நாங்களும் நீங்களும் ඌ இங்கே පාවලා දුන්න ඉඳ තමයි අද අපිට යේසුස් වහන්සේ තුල අලුත් ජීවිතයක් ලැබුණේ. யூதாஸ் காட்டி கொடுத்தபடியினால் தான் இயேசுவுக்குள் எங்களுக்கு දැන් ஒரு புது යේසුස් வாழ்க்கை වහන්සේ කියන கிடைத்தது. ඔබ මහිමයට පත් වෙන්න වැඩේ ඉවරයි මං කරලා පොළවේ. இயேசு கூறுகிறார் தேவனிடம் நீர் மகிமைப்படுத்தும் வேலை முடிந்து යේසුස් වහන්සේ මැරෙන්න ඉස්සල්ලා දවසේ. இயேசு மரிப்பதற்கு முந்தின நாள் දැන් යේසුස් වහන්සේ දන්නවා වැඩේ සම්පූර්ණ වුණා උන්වහන්සේ තුල. இயேசுவுக்கு தெரியும் அவருடைய கிரியைகள் எல்லாம் சம்பூர்ணமானது என்று. පිලිප්පි පොතේ 2:18 කියනවා. பிலிப்பு 2:14 කියවන්න ටක් ගාලා. පිලිප්පි දෙවැනි පරිච්ඡේදයේ 18 වෙනි වගන්තිය. එසේම නුඹලාත් සන්තෝෂව sorry. මට පදේ පොඩ්ඩක් 8 මොකද්ද කියන්නේ? මනුෂ්‍යාකාරයෙන් සිටිය කලත් මරණය එසේය. කුරුසේ මරණය දක්වා කීකරුසේක. යේසුස් වහන්සේ කීකරු වුණා කුරුසේ මරණය දක්වා. இயேசு கீழ்ப்படிந்தால் சிலுவை மரணம் மற்றும் උන්වහන්සේ තීන්දුව කර ඉවරයි මම දැන් මේ සෙනග වෙනුවෙන් මැරෙන්න යනවා කියලා. கர்த்தர் தீர்மானித்து விட்டார் இந்த ஜனங்களுக்காக மரிக்க போகிறேன் என்று. ඒක යේසුස් වහන්සේගේ උවමනාව නෙමෙයි දෙවියන් වහන්සේගේ උවමනාව. அது இயேசுவின் தேவை அல்ல தேவனுடைய தேவையாக இருந்தது. ඇයි දෙවියන් වහන්සේට ඕනි කණ්ඩායම? தேவனுக்கு அவசியம் ஒரு கூட்டம். දෙවියන් වහන්සේට ඕනි උන්වහන්සේටම කියලා සෙනගක්. கர்த்தருக்கு அவசியம் கர்த்தருக்கென்றே ஒரு ஜனம். අපි දකිනවා පරණ ගිවිසුමේ හිටියා. பழைய ஏற்பாட்டிலும் இருந்தார்கள். හැබැයි ඒ ගිවිසුමේ සත්ව පූජාවෙන් දෙවියන් වහන්සේට මනුෂ්‍යව ලං කරගන්න බෑ. பழைய ஏற்பாட்டில் தகன பூஜைகளின் மூலம் கர்த்தர் அண்டை எடுத்துக்கொள்ள முடியாது ஜனங்களை. දෙවියන් වහන්සේට ලං කරන්න පුළුවන්. එහෙනම් මොකද්ද? ඒ දෙවියන් වහන්සේම මේ පොළවට ඇවිල්ලා ඔබ මම වෙනුවෙන් ජීවිතේ දුන්නොත් පමණයි. கர்த்தராகிய இயேசு இந்த பூமிக்கு வந்து எனக்கும் உங்களுக்காக ஜீவனை கொடுத்தால் மட்டுமே தேவன் அண்டை போக முடியும். එන්න ජේසුස් වහන්සේ කියන චරිතය නිර්මාණය වෙනවා. ஆகவே தான் இயேசு என்ற சரித்திரம் வருகிறது. ඒ ස්වාමීන් වහන්සේ ඔබ මම වෙනුවෙන් පූජා වෙන්න මේ පොළවට ආවා. அந்த தேவனே உங்களுக்கும் எனக்குமாக மரிக்க இந்த பூமிக்கு මෙතන வந்தார். එලිදරව්වක් තිබෙනවා. இந்த இடத்தில் ஒரு வெளிப்பாடு உண்டு. දැන් මේකේ ගොඩම බයිබල් විශාරදයෝ කියන්නේ මේ 12 දෙනා තමයි දෙවියන් වහන්සේ තෝරගත්තේ දෙවියන් වහන්සේගේ මේ වෙලාවේ මේ යාක්ෂාව තුල කියලා. இந்த ஜெபத்தின் மூலம் கர்த்தர் 12 பேரை தான் தேர்ந்தெடுத்தார்கள் என்று சரித்திரங்கள் கூறுகிறது. හාලෙලූයා. යේසුස් වහන්සේ දන්නවා සමස්ත සෙනගම යේසුස් වහන්සේගේ නාමය තුල ගැලවෙන්න යනවායි කියලා. இயேசு அறிந்திருந்தார் முழு உலகமும் இயேசுவின் நாமத்தினாலே விடுதலை அடைய போகிறார்கள். දෙවියන් වහන්සේ මොවුන් 11 දෙනාව පාවිච්චි කරන්න යනවායි කියලා දන්නවා. கர்த்தர் இந்த 11 பேரையும் பாவிக்க போகிறார். අපි දන්නවා ඒකට යම් ටික දවසකින් ඒකට එකතු වුණා තව එක්කෙනෙක්. பிறகு சில காலங்களில் இன்னொருவர் அவர்களோடு சேர்ந்து கொண்டார். ඒ තමයි පවුලුතුමා. அவர் பவுல். පවුලුතුමා යවුම් පත්‍ර 14ක් ලිව්වා. 14 புத்தகங்கள் எழுதினார். මනුෂ්‍යයන්ගේ ජීවිතවලට ජේසුස් වහන්සේව තැන්පත් කරා. மனிதனுடைய வாழ்க்கையில் இயேசுவை அவர்கள் வாழ்க்கையிலே அப்படியே அனுமதித்து கொடுத்தார். ඒ පිලිප්පි වරුන්ට ලියන යවුම් පත්‍රයේ කියන්නේ ඒකයි. කුරුසේ දක්වා උන්වහන්සේ කීකරු වුණායි කියලා. ஆகவே தான் பிலிப்பு புத்தகத்தில் கூறுகிறார் சிலுவை மரணம் மட்டும் அவர் கீழ்ப்படிந்திருந்தார். මොකද පවුලුතුමා දන්නා ඔව් කොයි තරම් පව්කාරයෙක්ද කියලා. ஏனென்றால் பவுலுக்கு தெரியும் அவர் எவ்வளவு ஒரு பெரிய பாவி என்று. ඔව් කොයි තරම් වැරදි කරාද කියලා දන්නවා. அவர் எவ்வளவு தவறுகள் செய்தார் என்று. සභාවට කොච්චර වැරදි කරාද කියලා දන්නවා. சபைக்கு விரோதமாக எவ்வளவு தவறுகள் ඉතින් செய்தார். එහාට ගොඩක් අත්දැකීම් තිබ්බා ඒ ගැලවීමට ඇවිල්ලා යේසුස් වහන්සේ ගැන. அவருக்கு இரட்சிக்கப்பட்ட பின்பு இயேசுவுக்குள் நிறைய அனுபவங்கள் இருந்தது. යේසුස් වහන්සේ දැනගත්තා අර එවෙලේ කරන යාක්ෂාව තුල පවුලුත් මේකට ඇතුල් වෙන්න යනවායි කියලා. இயேசு ஜெபிக்கும் போது அறிந்து கொண்டார் அந்த நேரத்தில் பவுலும் அதற்குள் வருவார் என்று. මමත් ඔබත් මේකට ඇතුල් වෙන්න යනවායි කියලා. நானும் நீங்களும் அதற்குள் நுழைவோம் என்று. හරිම වැදගත් දෙයක්. அது ரொம்ப முக்கியமானது. දේව වචනේ අවබෝධය අපිට වැදගත්. தேவனுடைய வார்த்தையை அறிந்து கொள்வது ரொம்ப முக்கியம். හalleluya. හැම වෙලේම අපි දෙවියන් වහන්සේව දකින්න ඕනි. උන්වහන්සේගේ ක්‍රියාවන් අර බයිබලේ කියනවට වඩා
ඊට වඩා ගැඹුරෙන්. நாங்கள் எப்பொழுதும் ஆண்டவரை அறிந்து கொள்ள வேண்டும், வார்த்தையில் உள்ளதை விட ஆழமாக அறிந்து கொள்ள வேண்டும். හාලෙලූයා. அல்லேலூயா. හාලෙලූයා. දෙවනි පදේ කියන පස්වෙනි පදේ කියවන්න. ஐந்தாம் பிலிப்பியர் மூன்றாம் அதிகாரம். not Philippi. யோவான். John, yeah. யோவான் 17ஆம் அதிகாரம் 5ஆம் வசனம். යොහන් 17 පස්වෙනි වගන්තිය. දැන් පියාණනි ලෝකයේ තිබෙන්ට පළමුවෙන් ඔබ වෙත මට තිබුණු මහීමෙන් ඔබ වෙත මා ගෞරවයට පැමිණෙව්ව මැනව. ආමෙන්. හalleluya. හalleluya. ආලා තිබ්බද යේසුස් වහන්සේ? நீங்கள் இயேசுவை கேட்டிருந்தீர்களா? ලෝකේ ප්‍රථමයේ තිබෙන්න ඉස්සලා යේසුස් වහන්සේ හිටියයි කියනවා. இயேசு உலகம் உண்டாவதற்கு முன்பே இந்த பூமியில் இருந்தார் என்று අහලා තියෙනවද? ඔව්. අහලා තියෙනවද? එහෙනම් කියන්න බලන්න ඒ පදේ අපි කියමුද? යෝහන් පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය. කියවමු පුතා එක පොඩ්ඩක්. පටන්ගන් මෙහිදී වාක්‍යානෝ සිටීසේක. හalleluya. වාක්‍යානෝ දෙවියන් වහන්සේ හා සමග සිටීසේක. වාක්‍යානෝ දෙවියන් වහන්සේව සිටීසේක. යේසුස් වහන්සේ මුලින් ඉඳන්ම කොහෙද හිටියේ? இயேசு முதல் தொடக்கத்தில் இருந்து எங்கிருந்தார்? දෙවියන් වහන්සේත් එක්ක කියලා කියනවා. தேவனோடு இருந்தார். දෙවියන් වහන්සේම උන්වහන්සේ කියලා කියනවා. தேவனே அவராக இருந்தார். කී දෙනෙක් විශ්වාස කරනවා? ஆமென். මොකද මම නෙමෙයි කියන්නේ බයිබලයේ කියන්නේ. போதகர் கூறவில்லை, வேதாகமம் கூறுகிறது. හalleluya. ஹalleluya. ඒ ස්වාමින් වහන්සේ කියනවා ඒ ලෝකයේ මැවීමට ප්‍රථමයෙන් මට තිබ්බ ගෞරවය නැවත උන්වහන්සේට දෙන පිණිස. அந்த தேவன் கூறுகிறார், உலகம் சிருஷ்டிக்கப்படுவதற்கு முன்பாகவே இருந்த கௌரவத்தை எனக்கு கொடுக்கும்படியாக என்று. හalleluya. මොකද යේසුස් වහන්සේට වැදගත් දේ තමයි දෙවියන් වහන්සේ. இயேசுவுக்கு முக்கியமானவர் தான் தேவனாகிய கர்த்தர். කොහොමද දෙවියන් වහන්සේ මතෙව් සුභාරංචි 28 වෙනි පරිච්ඡේදයේ 19 කොහෙද කියන ස්වර්ගයේද පොළොවේද සියලු බලය මට දී තිබේ කියලා දෙවියන් වහන්සේ. மத்தேயு 28ஆம் அதிகாரத்தில் கூறப்பட்டது போல வானத்திலும் பூமியிலும் சகல அதிகாரமும் எனக்கு கொடுக்கப்பட்டுள்ளது என்று උන්වහන්සේ මැරෙන්න ඉස්සල්ලා ඉල්ලපු දේ கர்த்தர் மரிப்பதற்கு முன்பு கேட்டது, උන්වහන්සේ මැරිලා නැවත නැගිටීම උන්වහන්සේට ඒ බලය දුන්නා. கர்த்தர் மரித்து உயிர் தெழுந்த போது அந்த வல்லமை அவருக்கு கொடுக்கப்பட்டது. උන්වහන්සේ ගෝලියෝ ඉදිරියට හැවිල්ලා කිව්වා මට ස්වර්ගයේද පොළොවේද පොළොව යටද සියලු බලය මගේ අතේ තියෙන්නේ කියලා. கர்த்தர் சீஷர்களுக்கு முன்பாக வந்து கூறினார், பூமியிலும் பூமியின் கீழும் சகல அதிகாரம் எனக்குள் இருக்கிறது. ඒ වගේම බයිබලයේ කියනවා அதுபோல் வேதாகமத்தில் கூறப்பட்டது. ස්වාමිනී මේ 17 වෙනි පරිච්ඡේදයේ 17ஆம் அதிகாரத்தில் ඔබත් මාත් අතර මොවුන්ව තබා ගන්න කියලා. எனக்கும் உமக்கும் இடையில் இவர்களை வைத்துக் கொள்ளும் என்று. එදා කියන්නේ නැති ගෝලියෝ 12 දෙනා ගැන. அன்று 12 சீஷரை பற்றி கூறியிருக்கலாம். හැබැයි අදත් මේ වචනේ ජීවමානව තිබෙනවා. ஆனாலும் இன்றும் அந்த வார்த்தை ஜீவன் உள்ளதாக உள்ளது. අද ඔබත් මමත් ඉන්නේ ඒ පියාණන්ගේද පුත්‍රයාණන්ගේද මැද්දේ. அந்த குமாரனதிலும் ஆவியானவரிலும் நடுவில் நாங்கள் இருக்கிறோம். ඒ ස්වාමින් වහන්සේ තමයි මගේ ස්වාමින් වහන්සේ. அந்த தகப்பன் தான் என்னுடைய தகப்பன். ඒ දෙවියන් වහන්සේ තමයි මගේ දෙවියන් වහන්සේ. அந்த தேவன் தான் என்னுடைய தேவன். එහෙනම් ඔබ මම කවදාක්වත් වෙන කවුරුවත් වෙන්න බෑ. එහෙනම් අපි වෙන්න ඕනි දේව දරුවෝ. நாங்கள் வேறு யாராகவும் மாற முடியாது. நாங்கள் தேவனுடைய பிள்ளைகளாக மாற வேண்டும். யோහන් පොතේම කියනවා පළවෙනි පරිච්ඡේදයේ முதலாம் அதிகாரம் யோவான் முதலாம் அதிகாரத்தில் යේසුස් கூறப்பட்டுள்ளது, වහන්සේ තුල ගැලවීම ලබන හැම කෙනෙක්ම දෙවියන් වහන්සේගේ දරුවෝ කියලා. தேவனால் இயேசு கிறிஸ்துவினால் ரட்சிக்கப்படுகிற அனைவரும் தேவனுடைய பிள்ளைகள் என்று கூறப்பட்டுள்ளது. රෝම පොතේත් කියනවා ரோமர் புஸ்தகத்திலும் கூறப்பட்டுள்ளது, යම් පමණ දෙනෙක් ශුද්ධාත්මයන් වහන්සේ ගෙන යනවාද එපමණ දෙනා දෙවියන් වහන්සේගේ දරුවෝයි කියලා. பரிசுத்த ஆவியானவர் கொண்டு போகிற அனைவரும் தேவனுடைய பிள்ளைகள் என்று ரோமர் புத்தகத்தில் கூறப்பட்டுள்ளது. ශුද්ධාත්මයන් වහන්සේ ඉන්නේ නටන්න නෙමෙයි. பரிசுத்த ஆவியானவர் ஆடுவதற்கு வருவதில்லை. ශුද්ධාත්මයන් වහන්සේ ඉන්නේ දඟලන්න නෙමෙයි.
துடிக்கிறதுக்கு வருவதில்லை. සුද්ධාත්මයන් වහන්සේ ඉන්නේ බල්ටි ගන්න නෙමෙයි. பல்டி அடிக்க வரமாட்டார். සුද්ධාත්මයන් වහන්සේ ඉන්නේ දෙවියන් වහන්සේගේ දේවත්වයේ ආත්මය අපිව සම්බන්ධ කරනවා දෙවියන් වහන්සේගේ දරුවා හැටියට. பரிசுத்த ஆவியானவர் வந்து தேவனோடு எங்களை சம்பந்தப்படுத்துகிறார் அவருடைய ඒක තමයි பிள்ளைகளை. කියන්නේ උන්වහන්සේ ආකල නුඹලා බලය ලබන්න ඕය කියලා. ஆகவே தான் தேவன் வரும்போது நீங்கள் ඒක දේව பலமடைவீர்கள். රාජ්‍යයේ බලය. அது தேவனுடைய வல்லமை. ඒ බලය හරි ලස්සනයි. அது அலங்காரமாக. ඒ බලයට විඩයක් තිබෙනවා. அதில் ஒரு விடுதலை உண்டு. ඒ බලයට වැදගත්කමක් තිබෙනවා. அதற்கு ஒரு மேன்மை உண்டு. අද ගොඩක් වෙලාවට මේ ශුද්ධාත්මයන් වහන්සේ සමහරත් අය තුල ක්‍රියා කරද්දී අපිට ප්‍රශ්නයක් තිබෙනවා. சில நேரங்களில் பரிசுத்த ஆவியானவர் கிரியை செய்யும் போது ஒரு சிலருக்குள் எங்களுக்கு ஒரு பிரச்சனையாக உள்ளது. ඒකේ හේතුව තමයි அதற்கு காரணம் අපි ස්වාමීන් වහන්සේ ගැන හරියට නොදන්න. நாங்கள் தேவனை சரியாக அறிந்து கொள்ளாதது. උන්වහන්සේ ආකල නුඹලාව සත්‍යතාවය කරා ගෙන යනවායි කියලා දේව වචනේ. தேவன் உங்களுக்குள் வரும்போது சத்தியத்துக்குள்ளாக உங்களை வழி நடத்துவார் என்று. උන්වහන්සේ ආකල නුඹලාට පාපය ගැනත් ධර්මිෂ්ඨකම ගැනත් විනිශ්චය ගැනත් කියා දෙනවායි කියලා තියෙනවා. கர்த்தர் வரும்போது பாவத்தையும் நியாயத்தையும் உங்களுக்கு சொல்லிக் கொடுப்பார் என்று. මුලින් තිබුණේ ඒක දෙවියන් වහන්සේට විතරයි. அது தேவனுக்கு மட்டுமே முன்பு இருந்தது. මනුෂ්‍යයන්ට එහෙම තිබුණේ නැහැ. மனிதனுக்கு அது இருக்கவில்லை. හැබැයි දේව ආත්මය ආවට පස්සේ මොකද වුනේ? ஆனாலும் தேவ ஆவியானவர் வந்த பிறகு මනුෂ්‍යයත් ඒ ස්ථානයට දෙවියන් වහන්සේගේ වර්ධනය ලැබුවා. மனிதனும் தேவன் அண்டையில் போவதற்கு வளர்ச்சி அடைந்தான். උන්වහන්සේ ඒකයි මම කියන්නේ. ஆகவே தான் போதகர் கூறுகிறார் අපි කවුරුවත් නෙමේ අපි දෙවියන් වහන්සේගේ දරුවෝ කියලා. நாங்கள் வேறு யாரும் அல்ல, நாங்கள் தேவனுடைய பிள்ளைகள். ඔබගේ දෙමව්පියන්ට වඩා ඔබ ආදරය වෙන්න ඕනි දෙවියන් වහන්සේට. உங்களுடைய பெற்றோரை விட தேவனை நேசிக்க வேண்டும். මොකද කිව්වොත් ஏனென்றால் ඔබ වෙනුවෙන්ම ජීවිතේ පූජා කරේ උන්වහන්සේ විතරයි. உங்களுக்காக ஜீவனை கொடுத்தது தேவன் மட்டுமே. ඔබ වෙනුවෙන්ම කුරුස ගහට ශාපලත් ගසකට ගියේ උන්වහන්සේ විතරයි. சபிக்கப்பட்ட மரமாகிய சிலுவைக்கு சென்றது இயேசு மட்டுமே. හාලෙලූයා. හලෙලූයා. අපිට ඒවා දැකලා නිකන් අපේ ජීවිතේ අනේ දැක්කම තමයි කුරුසේ දැක්කම තමයි හිතෙන්නේ සබාරක් උණ්ඩ අනේ ජේසු ඇන ගහලයි කියලා. சிலருக்கு சிலுவை ඇන ගැහුවේ මේකේද කියලා. ஞாபகம் வரும், இதற்காகத்தான் சிலுவையில் அறைந்தார்கள். ජේසු ඇන ගැහුවේ මේකේද කියලා. இயேசுவை இதிலா சிலுவையில் அறைந்தார்கள் என்று. අපි ගොඩක් ඉන්නේ මේ ලෝකයේ ජේසු අදහන අය. நாங்கள் இயேசுவை பின்பற்றுகிறவர்கள் தான் நிறைய இந்த உலகத்தில் உண்டு. සමහරක් අයට ජේසුව සිහි වෙන්නේ සුරුවමක් දැක්කම විතරයි. சிலருக்கு இயேசுவை ஒரு விக்கிரகமாக கண்டால் மட்டுமே அவர்கள் நினைவு கூறுவார்கள். සමහරක් අයට ජේසුව සිහි වෙන්නේ පල්ලියක් ඉස්සරහදී විතරයි. சிலருக்கு அவரை நினைவு கூறுவார்கள் சபைக்கு முன்பு சென்றால் மட்டுமே. ජේසු ආවේ පල්ලි වලවත් මේ රූප වලවත් ඉන්න නෙමෙයි. இயேசு இந்த பூமிக்கு வந்தது சபைகளிலோ அல்லது ජේසු சிலைகளில் ආවේ இருப்பதற்கல்ல. ඔබගේ සිත තුල ඉන්න. உங்களுடைய இருதயத்தில் இருக்கவே இயேசு வந்தார். මාගේ මාලිගාව නම් නුඹේ සිතයි කියලා උන්වහන්සේ කියන දේව වචනේ. என்னுடைய ஆலயம் உங்களுடைய இருதயம் என்று இயேசு கூறுகிறார். හාලෙලූයා. ඔබව විශේෂයි දෙවියන් වහන්සේට. நீங்கள் விசேஷித்து அவர்கள் ஆண்டவருக்குள். ඔබ සමහරක් වෙලාවට මේ දෙවියන් වහන්සේ ඔබයි අතර තියෙන සම්බන්ධය ඔබ නිකන් මේ හරි අමුතු දෙයක් විදියට දකිනවා. நீங்கள் ஒரு நிறைய நேரங்களில் கர்த்தருக்கும் உங்களுக்கும் இடையில் இருக்கிற சம்பந்தத்தை ஒரு ஏதோ ஒரு விதமாக எடுத்துக்கொண்டிருக்கிறீர்கள். ඒකට අපේ රටේ තියෙන දෙවිවරු නේද අපි දැකලා තියෙනවා ඒගොල්ලන්ට ගෞරව කරන හැටි, ඒගොල්ලන්ට බය ඇති, ඒගොල්ලන්ව කොයි වගේද ඒගොල්ලෝ ඔබත් එක්ක තියෙන සම්බන්ධකම කියලා. ஆனாலும் இங்கு எங்கள் தேசத்தில் இருக்க அந்நிய தேவர்களை வணங்குகிறவர்கள் எப்படி கௌரவிக்க வேண்டும் என்று அவர்கள் செய்து கொள்வார்கள். හැබැයි මේ දෙවියන් වහන්සේ ඔක්කොටම වඩා වෙනස්. ஆனாலும் இந்த தேவன் எல்லாரையும் விட வேறுபட்டவர். උන්වහන්සේ අප පව්කාරයෝ සිටිද්දිම උන්වහන්සේ අපව තෝරාගත්තා. நாங்கள் பாவிகளாக இருக்கும் போதே எங்களை தேர்ந்தெடுத்தார். අපි පාපයේ වැරදි කරමින් නපුරු ජීවිත ගත කරද්දිම උන්වහන්සේ අපිව තෝරාගත්තා. நாங்கள் பாவத்தில் வாழ்ந்து பிழையான வாழ்க்கையில் வாழும் போதே ஆண்டவர் எங்களை අපි தேர்ந்தெடுத்தார். උන්වහන්සේව තෝරාගත්තේ නැහැ. நாங்கள் ආண்டவரை නුඹලා මා தேர்ந்தெடுக்கவில்லை. තෝරාගත්තා නොව මම නුඹලව තෝරාගත්තෙමි කියලා බයිබලයේ කියනවා. நீங்கள் என்னை தேர்ந்தெடுக்கவில்லை, நான் உங்களை தேர்ந்தெடுத்தேன் என்று வேதத்தில் ඔබ මම கூறப்பட்டுள்ளது. වෙනුවෙන් ගොඩක් ලොකු පරිත්‍යාගයක් උන්වහන්සේ කරනවා. எனக்கும் உங்களுக்குமாக அவரை ஒப்படைத்தார். තාමත් අපි දෙවියන් වහන්සේට ආගන්තුකයෝ වගේ. நாங்கள் இன்னும் கர்த்தருக்கு ஒரு வழிபடுகிறவர்களாக இருக்கிறோம். ඒකට හේතුව තමයි අපි දෙවියන් වහන්සේ එක්ක තිබෙන සම්බන්ධතාවය
කොහොමද කොයි තරම් දුරට තිබෙනවද කියන එක අපි දන්නේ නැහැ. அதற்கு காரணம் ஏனென்றால் எங்களுக்கும் ஆண்டவருக்கும் இடையில் உள்ள சம்பந்தம் எவ்வளவு தூரத்தில் உள்ளது என்பது எங்களுக்கு புரியவில்லை. ශුද්ධාත්මයන්න් වහන්සේ වෙව්වේ වෙලාවකට උන්වහන්සේ අපි තුල ඉන්න නෙමෙයි. ஒரு சில நேரங்களுக்கு மட்டுமே பரிசுத்தாவின் எங்களுக்குள் இருக்க வேண்டும் என்று அனுப்பவில்லை. ශුද්ධාත්මයන්න් වහන්සේ වෙව්වේ ඔබ තුල සදාකාල සිටින පිණිස. சதா காலங்களிலும் உங்களுக்குள் இருக்கும்படியே பரிசுத்தாவியானவரை මොකද මේ ආත්මයන්න් වහන්සේට තමයි පුළුවන් දෙවියන් වහන්සේගේ ස්වභාවයට ඔබව ගොඩනගන්න. அந்த ஆவியானவருக்கு மட்டுமே முடியும் தேவனுடைய சாயலாக உங்களை எடுத்து காட்ட. උන්වහන්සේ කොහේ හරි දාලා වැහුවොත් කරන්න දෙයක් නැහැ. நீங்கள் எங்கேயாவது போட்டு மூடிவிட்டால் ஒன்றும் செய்ய முடியாது. නේද? කොහේ හරි දාලා වැහුවොත් නේ මොකක් හරි ඒකට ඇතුළට දාලා වැහුවොත් උන්වහන්සේට ඔබ තුල ක්‍රියා කරන්න බෑ නේද? ஆவியானவரை ஒரு பெட்டிக்குள் போட்டு மூடினால் அவருக்கு கிரியை செய்ய முடியாது. හalleluya හalleluya ஹalleluya. ශුද්ධාත්මයන්න් වහන්සේට ඔබ තුල ක්‍රියා කරන්න දෙන්න. பரிசுத்த ஆவியானவருக்கு உங்களுக்குள் கிரியை செய்ய இடம் ඒකට கொடுங்கள். කාරණාවල් තිබෙනවා ඔබ කරන්න ඕන. அதை செய்வதற்கு காரணங்கள் நிறைய உண்டு. நீங்கள் செய்ய සමහර දේවල් ඔබගේ ජීවිතේ සිද්ධ වෙන්නම ඕනි කියලා ඔබ එක එල්ලෙම සිටිනවා. சில காரியங்கள் உங்கள் வாழ்க்கையில் நடக்கவே வேண்டும் என்று நீங்கள் தீர்மானித்துக் கொண்டே இருப்பீர்கள். ඔබ ඒ දේ ඔබගේ ජීවිතේට ඕනිමයි කියලා ඉන්නවා. உங்களுக்கு அது உங்களுடைய வாழ்க்கைக்கு தேவை என்றே இருப்பீர்கள். ඒක මට අවශ්‍යමයි කියලා ඉන්නවා. அது எங்களுக்கு அவசியமாகவே இருக்கிறது என்று இருப்பீர்கள். ජේසුස් වහන්සේ එහෙම අවශ්‍යයි කියලා උන්වහන්සේ ස්වර්ගයට යන මට බෑ පොළොවට එන්න. මම ඒක කරන්නේ නැහැ. මට ස්වර්ගයේ තියෙන දෙයක්ම මම එන්නේ නැහැ පොළොවට දුක් විඳින්න කියලා හිතුවානම් இயேசு அந்த நேரத்தில் பூமிக்கு வரமாட்டேன், பரலோகத்தில் சகலமும் எனக்கு இருக்கிறது, நான் போக மாட்டேன் என்று நினைத்திருந்தால் අද ඔබටත් මටත් දෙවියන් වහන්සේගේ දරුවෝ වෙන්න බෑ. இன்று எனக்கும் உங்களுக்கும் தேவனுடைய பிள்ளைகளாக முடியாது. උන්වහන්සේ කියනවා මාගේ යෝජනා නුඹලගේ යෝජනා වලට වඩා උසස්ය. உங்களுடைய எண்ணங்கள் என்னுடைய எண்ணங்களை விட என்னுடைய எண்ணங்கள் உங்களுடைய எண்ணங்களை விட உயர்ந்தது என்று. මං කැමති උඹට දෙන්න. උඹ හිතනවට වඩා උඹට දෙන්න. நீங்கள் நினைப்பதை விட கொடுக்க நான் விருப்பம். සමහරක් හිතන්නේ අපි ඇත්තටම නේද මේ වෙලාවට රුපියල් 1000ක් හම්බුණා නම් ෂෝක්. சிலர் நினைப்பார்கள் 1000 ரூபாய் கிடைத்தால் இந்த நேரத்தின்படி நல்லது. கையில் 1% கூட இல்லை. අතේ සතයක් නැති ඉඳ රුපියල් 1000ක් හම්බුණා නම් 1% இல்லை என்றபடியால் 1000 ரூபாய் கிடைத்தால் ගොඩේ ගොඩ விடுதலை என்று. ආමේන් හalleluya. දැන් ඒක හිතන්නේ ඔබ නිසා. நீங்கள் ஆகவே அதை நினைக்கிறீர்கள். දැන් දෙවියන් වහන්සේට ඕනි 10000ක් දෙන්න. ஆனால் கர்த்தருக்கு அவசியம் 10000 கொடுக்க. මේක ඉල්ලන්නේම 1000ක්. அவர் கேட்பதே 1000 ரூபாய். අද ගොඩක් වෙලාවට ජේසුව දකින අය දන්න අය இயேசுவை காண்கிற தெரிந்தவர்கள் මේ මානසිකත්වයේ තමයි ජීවත් වෙන්නේ. இவ்விதமாகத்தான் வாழ்ந்து ස්වාමීන් වහන්සේ கொண்டிருக்கிறார்கள். ඔබගේ ජීවිතය ආලෝක කරන්න කැමති. ஆண்டவருக்கு அவசியம் உங்களை உங்களுடைய வாழ்க்கையை ஆசீர்வதிக்க. මොකද උන්වහන්සේ මේ පොළොවට ඇවිල්ලා ඔබ වෙනුවෙන් ජීවිතය දුන්නේ ඔබට මහත් ආශිර්වාදයක් දෙන්න පිණිස. ஏனென்றால் கர்த்தர் இந்த பூமிக்கு வந்து உங்களுக்காக மரித்து ஜீவனை கொடுத்தார் உங்களை ඒක සදාකාල ஆசீர்வதிக்கும்படி. ජීවනය ඔබට දෙන්න පිණිස. சதா காலங்களிலும் ஜீவனை கொடுக்கிறதற்காக. යොහන් 10:10 කියනවා නේද? யோவான் 10ஆம் அதிகாரம் 10ஆம் வசனத்தில் கூறப்பட்டுள்ளது. උන්වහන්සේ ආවේ ජීවනය දෙන පිණිස. கர்த்தர் வந்தது ஜீவனை கொடுப்பதற்காகவே. ඒක අධික ලෙස දෙන පිණිස කියලා. அதை அதிகமாக கொடுக்கும்படியா. හalleluya. ஹalleluya. හalleluya. Hallelujah. ඔබගේ මානසිකත්වයේ කොච්චරද රැඳිලා තිබෙන්නේ දෙවියන් වහන්සේත් එක්ක ඒ තරමට ඔබ ආශිර්වාද ලබන්න. நீங்கள் எவ்வளவு தூரம் கர்த்தரோடு சம்பந்தப்பட்டு இருக்கிறீர்களோ அவ்வளவு தூரத்திற்கு நீங்கள் ஆசீர்வாதம் பெறுவீர்கள். ඔබ කවුද කියලා ඔබ තාම තේරුම් අරන් නැහැ. ඇයි මම දෙවියන් වහන්සේව අදහන්නේ කියලා ඔබ තේරුම් අරන් නැහැ. நீங்கள் யார் என்று இன்னும் புரிந்து கொள்ளவில்லை. ஏன் எதற்காக தேவனை பின்பற்றுகிறேன் என்றும் புரிந்து கொள்ளாமல் සමහර இருக்கிறீர்கள். කෙලාවට ඒවා තේරුම් ගත්තත් ඔබගේ ආශාවන් ඔබට අතාරින්න විදියක් නැහැ. நீங்கள் புரிந்து கொண்டாலும் உங்களுடைய ஆசையின் நிமித்தம் அதை விட்டுவிட முடியாமல் இருக்கிறீர்கள். හalleluya. ஹalleluya. ඉතින් දුක් විඳපම්. ஆகவே துன்பப்படுகிறீர்கள். උන්වහන්සේ දුන්න සැප ජීවිතය අතහැරලා දුක් විඳින්න. தேவன் கொடுத்த நல்ல நன்மையான வாழ்க்கையை விட்டுவிட்டு துக்கத்தில் இருக்கிறோம். මං ගැන පොඩි සාක්ෂියක් කියන්න. போதகர் அவரை பற்றி ஒரு சாட்சி கூற போகிறார். මට තිබ්බ ත්‍රිවිල් සර්විස් එකක්. அவருக்கு 3 வீல் சர்வீஸ் இருந்ததாம். ඒක සෑහෙන ප්‍රසිද්ධ සර්විස් එකක්. அது ரொம்ப பிரசித்தமானது. හalleluya. ஹalleluya. ඉතින් මම පාස්ටර් වැඩේ කරගෙනත් ඉද්දි நான் போதகராக இருக்கும் போதும் පාස්ටර් ඇටියට සභාව කරගෙන යන කොටුගොඩ
கொட்டுகொடையில் அவர் போதகராக சபையை நடத்தி கொண்டு வந்தார். හැබැයි දවස් 5ක් විතර මෙතන මජන් නාගෙන ඉන්නවා. இந்த இடத்தில் ஊத்தையாக இருப்பார். දැන් මට හිතුණා ස්වාමීන් වහන්සේ මාව කැඳෙව්වේ මේකටද? நான் யோசித்தேன், கத்தர் என்னை அழைத்தது இதற்காகவா? දෙවියන් වහන්සේ අදහන්නා කිසිදාක ලැජ්ජා නොවන්නේ කියා දේව වචනේ කියනවා. கத்தரை பின்பற்றுகிறவர்கள் ஒரு நாளும் வெட்கப்பட மாட்டார்கள் என்று கூறப்பட்டது. හැබැයි මාව මං හදා ගන්නවා අනේ කමන්නේ දෙවියන් වහන්සේ දුන්න දේනේ මං ඒක කරන්න ඕනි කියලා. நான் என்னையே சரி செய்து கொள்வேன், கத்தர் கொடுத்தது தானே நான் அதை செய்ய வேண்டும். දෙවියන් වහන්සේ අවුරුදු 10කටත් වැඩිය බලන් හිටියා. கத்தர் 10 வருடமாக பார்த்து கொண்டிருந்தார். ඌ පෙරේතයා මේක අතාරින්නේ කොයි වෙලේද කියලා. இவர் எப்பொழுது இதை விட்டு விடுவார்? මම අල්ලගෙනම ඉන්නවා. நான் பிடித்து கொண்டே இருந்தேன். කිසිම ආශිර්වාදයක් නැහැ. ஒரு ஆசீர்வாதமும் இருக்கவில்லை. ඉතින් කොහොම හරි වාසනාවට ஒரு நாள் මේ කෙනෙක් මොනවාද කරේ? මං හිතන්නේ එයාට දුක ඉතිලද දන්නේ නැහැ. මට පෙත්සම් ගහලා මේක වැහුවා. ஒருவர் அவருக்கு விரோதமாக ஒரு கடிதம் கொடுத்து இதை மூடினார்கள். හැබැයි මම දෙවියන් වහන්සේට ස්තුති කරන ගමන් මං ඌව මතක් කරගෙන මේ ඉන්නේ. මොකද ඌ කරපු ආශිර්වාදයෙන් තමයි අද මං දෙවියන් වහන්සේ තුල මේම ඉන්නේ. நான் கர்த்தருக்கு நன்றி சொல்வதோடு அந்த மனிதனையும் நினைத்து நன்றி சொல்வேன். ஏன்னா அவர் செய்த காரியத்தினால் தான் நான் இந்த එදා ඉඳන් මට කිසි අඩුවක් නැහැ. அன்று இருந்து எனக்கு எந்த குறையும் කිසි இல்லை. ඉඟකමක් නැහැ. எந்த குறைவுமே இல்லை. දැන් අවුරුදු 4කට විතර උඩදී මම හැරිලා බලද්දි දෙවියන් වහන්සේ වැඩිම ආශිර්වාද කරේ මට ඒ අවුරුදු 4. 4 வருடம் பின்னோக்கி பார்க்கும் போது அந்த 4 வருடம் හතරියොත් දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනවා. ஒரு எதை கைவிடுகிறீர்களோ அதிலிருந்து ஆண்டவர் ඔබගේ ආශාව තියාගෙන දෙවියන් වහන්සේට ඒ දේ කරන්න බෑ. உங்களுடைய ஆசையை வைத்துக்கொண்டு கர்த்தருடைய காரியம் செய்ய ඔබගේ முடியாது. කැමැත්තට ඔබ ජීවත් වුණොත් දෙවියන් වහන්සේට ඔබට ආශිර්වාද කරන්න බෑ. உங்கள் விருப்பப்படி வாழ்ந்தால் தேவனுக்கு உங்களை ඔබ අවනත වුණොත් දෙවියන් වහන්සේට පුළුවන් ඔබ ආශිර්වාද நீங்கள் කරන්න. அதிலிருந்து விலகினார் கர்த்தரால் முடியும் உங்களை ඒ ආශිර්වාදය කාටවත් තොරකම් කරන්න බෑ. அந்த ஆசீர்வாதத்தை யாராலும் ඒ திருட முடியாது. ආශිර්වාදය දෙවියන් වහන්සේ ඔබ උසස් කරනවා. அந்த ஆசீர்வாதத்தில் தேவன் உங்களை ඒ உயர்த்துவார். ආශිර්වාදය ඔබව ඔබගේ නාමය කීර්තියට පත් කරනවා. உங்களுடைய நாம பெயரை உயர்த்துவார். මොකද මෙතන කියනවා නේද? මගේ නාමය මහිමයට පත් මට දුන්නු ගෞරවය ඔබ වහන්සේ ලෝකයෙන් මැවීමට ප්‍රථමයෙන් මට දෙන්න. நீர் எனக்கு கொடுத்த மகிமை உலகம் உண்டாவதுக்கு முன்பே எனக்கு கொடுத்திருந்தீர். ලෝකයෙන් මැවීමට පෙර තිබිච්ච ගෞරවය මට දෙන්න නේද? உலகம் உண்டாவதற்கு முதல் இருந்த அந்த கௌரவத்தை எனக்கு தாரும். බයිබලේ පදයක් තියෙනවද ඔබ ලෝකයෙන් මැවීමට ප්‍රථමයෙන් තෝරගත්තයි කියලා? வேதத்தில் வார்த்தை உண்டா உலகம் உண்டாவதற்கு முன்பே உங்களை தேர்ந்தெடுத்தார் என்று? එහෙම තියනවද? அப்படி இருக்கிறதா? එහෙම තියනවද? යන්න බොලුව වනනා නිකන්. හරියට නිකන් අර මේ සූඩ තියලා තියෙන්නේ. වන තමයි ඉන්න වෙන්නේ. හalleluya. ஹalleluya. මොකද්ද කියන්නේ? ආමෙන්. ஆமென். ලෝකෙ මැවීමට ප්‍රථමයෙන් බණ්ඩ තෝරගත්තයි කියන ආයත උස්සන්න බලන්න මට හරි අවුලක් තියෙනවා අප්පා. සමහරක් තෝරගෙන නැහැ. භාගයට உங்களை තෝරගෙන. தேர்ந்தெடுத்தார் என்றால் கரங்களை உயர்த்தவும். හරි මං තෝරගත්ත අයට කියන්නේ. தேர்ந்தெடுத்தவர்களுக்காக போதகர் கூறுகிறார். තෝරගද්දී ඔබ ලැජ්ජාවට පත් කරලා දෙවියන් වහන්සේ තෝරගත්තේ නැහැ. உங்களை வெட்கப்படுத்தி ஆண்டவர் தேர்ந்தெடுக்கவில்லை. ඔබට තෝරගද්දිම ගෞරවය දීලා තිබෙන්නේ. உங்களுக்கு தேர்ந்தெடுக்கும் போதே கௌரவப்படுத்தினார். දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඔබ ඒ ගෞරවයේ ජීවත් වෙනවද කියන එක. இன்று பிரச்சனையாக இருக்கிறது அந்த கௌரவத்தோடு நீங்கள் வாழ்கிறீர்கள். හalleluya. ஹalleluya. හalleluya. ஹalleluya. මම නම් ඒ ස්වාමීන් වහන්සේගේ ගෞරවය ලැබුවා. நான் அதை பெற்றுக்கொண்டேன் கர்த்தரிடம். මං හිතුවා සියලු ගෞරවය තියෙන්නේ මේ මුදල් මත මනුෂ්‍ය අතර කීර්තිමත් නාමයක් දිනා ගන්න එකයි කියලා. நான் நினைத்தேன் பணத்தினாலும் மனிதர்கள் மத்தியில் ஒரு பெரிய கௌரவத்தை பெற்றுக்கொள்வது தான் என்று. ඉතින් ගොඩක් ඒ වගේ මගේ ජීවිතේ මං හිතුවා. என்னுடைய வாழ்க்கையில் நான் நினைத்தேன் அப்படி. හැබැයි ඒ වයින් මට කිසිම ගෞරවයක් ලැබුණේ නැහැ ලැජ්ජාවක් නිසා. அதிலிருந்து எனக்கு எந்த கௌரவமும் கிடைக்கவில்லை, வெட்கம் தான் வந்தது. හalleluya. ஹalleluya. හalleluya. දෙවියන් වහන්සේට යටත් වෙලා උන්වහන්සේට කීකරු වෙච්ච දවසේ ඉඳලා මගේ ජීවිතේ උන්වහන්සේ වෙනස් කරන්න පටන් ගත්තා. கர்த்தருக்கு என்னை ஒப்படைத்து அவருக்கு கீழ்ப்படிந்து நடக்கும்போது கர்த்தர் என் வாழ்க்கையை மாற்றி அமைத்தார். හalleluya. ஹalleluya. ගෞරවය දෙවියන් වහන්සේ ගෙනත් දෙන්නේ මේ අපි හොයාගෙන යන්න ඕනේ නැහැ. ගෞරවය දෙන්නේ තමුන්ට ගෙදරට බැවිලා. நீங்கள் கௌரவத்தை தேடி போக வேண்டியதில்லை, கௌரவத்தை கர்த்தர் අද வீட்டுக்கு ගොඩක් මිනිස්සු ගෞරවය හොයාගෙන යනවා. நிறைய பேர் கௌரவத்தை தேடி போகிறார்கள். මට ගෙදරට ගෙනත් දෙනවා. ஆனாலும் போதகருக்கு வீட்டுக்கே கொண்டு வந்து ස්වාමීන් වහන්සේ යාපත්ද නැද්ද? கர்த்தர் நல்லவரா இல்லையா? ඔබ කවුද එනා?
நீங்கள் யாரானால் දෙවියන් වහන්සේගේ දරුවෝ. தேவனுடைய பிள்ளைகள். ඔබ ආශිර්වාදමත් දරුවෝ. நீங்கள் ஆசீர்வதிக்கப்பட்ட ඔබ பிள்ளைகள். ඉන්න තැන ආශිර්වාදයි. நீங்கள் இருக்கும் இடம் මොකද ஆசீர்வதிக்கப்பட்டது. දෙවියන් වහන්සේ ඔබව යේසුස් වහන්සේත් අතර ඔබව තබාගෙන තිබෙන්නේ. தேவன் இயேசுவுக்கும் அவருக்கும் இடையில் வைத்துள்ளார். මේකේ 6 වෙනි පදේ කියනවා. யோவான் 17ஆம் அதிகாரம் 6ஆம் வசனத்தில் கூறப்பட்டுள்ளபடி ඔබ ලෝකයෙන් මට දුන් මනුෂ්‍යයන්ට ඔබගේ නාමය ප්‍රකාශ කළෙමි. ඔබ සන්තක වූෝය. நீர் உலகத்தில் தெரிந்தெடுத்து எனக்கு தந்த மனுஷருக்கு உம்முடைய நாமத்தை வெளிப்படுத்தினேன். அவர்கள் உம்முடையவர்களாய் இருந்தார்கள். ඔබ ලෝකයෙන් මට දුන් මනුෂ්‍යයන්ට ඔබගේ නාමය ප්‍රකාශ කළෙමි. நீர் உலகத்தில் இருந்து தேர்ந்தெடுத்த மனுஷனுக்கு உம்முடைய நாமத்தை ඔබ சொல்லுவேன். සන්තක වූෝය. அவர்களுக்கு உம்முடைய நாமத்தை வெளிப்படுத்தினேன். එහෙනම් ඔබ දෙවියන් වහන්සේ සන්තක දෙයක්. அவர்கள் අලුතෙන් உம்முடையவர்களாய் ආවත් අදාවත් ඔබ දෙවියන් වහන්සේ ගාවටයි ආවේ. புதிதாக வந்தாலும் பழையவர்களா இருந்தாலும் அவர் ඔබගේ தேவனிடத்தில் කැමැත්තෙන් නෙමෙයි දෙවියන් වහන්සේ ඔබව ගෙනාවේ මෙතනට. உங்களுடைய விருப்பத்தின்படியே தேவன் கொண்டு வரவில்லை. අපි කවුරුවත් ඇවිල්ලා නැහැ මේ දෙවියන් වහන්සේට අපි තියෙන කාලේ ඇවිල්ලා නැහැ. நாங்கள் தேவனுக்கு சொல்லும் காலம் வந்தில்லை. මං කියලා දෙනවා බයිබල් කාර්යයන්ව ගෙදරට ගන්න එපා කණ්ඩත් නැහැ බොණ්ඩත් නැහැයි කියලා. போதகர் கூறியிருக்கிறார் பைபிள் ஆட்களை வீட்டுக்கு எடுக்க வேணாம், எடுத்தால் சாப்பிடவோ குடிக்கவோ கிடைக்காது என்று. කන එක නම් කෙසේ වෙතත් බොන එක නැතුව කියොත් අපරාධයක් කියලා හිතුණා. சாப்பிடுவது எவ்வாறா இருந்தாலும் குடிப்பது இல்லாமல் போனால் මොකද මේ පළාතේම මේ වත්ත තමයි ප්‍රසිද්ධ. இந்த பகுதிக்கே இந்த தோட்டம் தான் ரொம்ப பிரசித்தமாக இருந்தது. මැරයෝ බේබද්දෝ ඔක්කොම එන්නේ මේ පැත්තට තමයි මේ වත්තට. எல்லா குடிகாரனும் இந்த தோட்டத்துக்கு தான் வருவார். කොහරි අපරාධයක් කරත් ඌ එන්නේ මේ වත්තට. ஏதாவது தவறு செய்தாலும் இந்த ඉතින් தோட்டத்துக்கு මේ தான் වත්ත හරි வருவார். ප්‍රසිද්ධයි. இந்த தோட்டம் அவ்வளவு යාළපාල பிரசித்தமாக ඔක්කොම දන්නවා. இருந்தது. இந்த பகுதிக்கே தெரியும். හාලෙලූයා. ஹalleluya හාලෙලූයා. ஹalleluya. හැබැයි දෙවියන් වහන්සේව ඇඳින ගත්ත දවසේ ඉඳලා මාව විතරක් නෙමෙයි වෙනස් උනේ. මේ වත්තත් වෙනස් කරන්න පටන් ගත්තා. கர்த்தரை அறிந்து தேர்ந்தெடுத்த நாளில் இருந்தே நான் மட்டும் மாறவில்லை, இந்த ඇයි தோட்டமே කිව්වොත් மாறிவிட்டது. උන්වහන්සේ මම ඇඳින ගත්තා. උන්වහන්සේ මාව වෙනස් කරන්න පටන් ගත්තා. நான் தெரிந்து கொண்டேன், தேவன் என்னை மாற்ற ஆரம்பித்தார். උන්වහන්සේව ඇඳින ගන්නවා කියන්නේ දෙවියන් වහන්සේ සල්තක වීමයි අපි. நான் தேவனை அறிந்து கொள்வது என்பது தேவனோடு ஒப்புரவாகுது. මට තිබ්බේ පොඩි දේවල් අතාරින්න. என்னிடம் இருந்தது சிறு சிறு காரியங்கள் මගේ கைவிட, ආශාවල් අතාරින්න තිබ්බා. என்னுடைய ஆசையை கைவிட අද ඊට වඩා සතුටෙන් ප්‍රීතියෙන් මම ජීවත් වෙනවා. நான் இன்று அதைவிட சந்தோஷமாக வாழ்கிறேன். මොකද මා තුල දෙවියන් වහන්සේ ක්‍රියා කරන නිසා. ஏனென்றால் தேவன் எனக்குள் வாழ்கிறபடியா, අපේ ජීවිතේට උන්වහන්සේ එකතු වෙච්ච නිසා. எங்களுடைய வாழ்க்கையில் தேவன் சம்பந்தப்படுத்தப்பட்டனர். දෙවියන් වහන්සේ ගාවට එනකන් උන්වහන්සේ බලාගෙන ඉන්නේ අපි. தேவன் அண்டை வரும் வரை தேவன் අද ගොඩක් වෙලාවට ක්‍රිස්තියානි කාර්යවම වේදනාවෙන් දුකෙන් පීඩාවෙන් යනවා. இன்று நிறைய கிறிஸ்தவர்களே கவலையோடும் கண்ணீரோடும் இருக்கிறார்கள். මොකද බීජය හරියට පැල කරගෙන නැති නිසා. ஏனென்றால் விதையை சரியாக பயிரிடாமது படி. මම ස්වාමින් වහන්සේ ගාවට ඇවිල්ලා අල්ලගත්ත එක දෙයයි. நான் தேவனிடம் வந்து பிடித்து கொண்டது ஒரு காரியமே. ජේසුනේ මට නම් කරන්න බෑ දැන් කිසි දෙයක්. இயேசுவே, என்னால் எதுவுமே செய்ய முடியாது. ඔයා තමයි මට කරන්න ඕනි දැන්. நீங்க தான் எனக்கு செய்ய வேண்டும். එදා ඒ කිව්ව වචනේ அன்று நான் கூறிய அந்த வார்த்தை මගේ ජීවිතේ මහත් පරිවර්තනයක් වෙන්න පටන් ගත්තා. பெரிய வித்தியாசத்தை காட்டியது. පුදුම දෙයක් දෙවියන් වහන්සේ මගේ ජීවිතේ කරන්න පටන් ගත්තා. விசேஷமான காரியங்கள் தேவனின் வாழ்க்கையில் செய்ய ස්වාමින් ஆரம்பித்தார். වහන්සේ ගෞරවය ගෙදරට ඇවිත් දුන්නා. தேவன் கௌரவத்தை வீட்டுக்கு வந்தே கொடுத்தார். ස්වාමින් වහන්සේ මිනිස්යන්ගේ ආදරය ගෙදරට ඇවිත් දුන්නා. தேவன் ஜனங்களின் அன்பை எனக்கு கொண்டு வந்து එපයි கொடுத்தார். කියපුම් ස්වාමින් වහන්සේ මාව ගාවට එව්වා. வேண்டாம் என்று அவரை தள்ளி வைத்தவர்கள் தேவன் அவர் அண்டையில் கொண்டு வந்தார். එහෙනම් සුළු දෙයක් ඔබට කරන්න තියෙන්නේ. ஆனால் உங்களுக்கு ஒரு சிறு காரியமே செய்ய வேண்டும். ඔබගේ සිතුවිලි ඔබගේ උවමනාවන් සියල්ල අතාරින්න ටිකක් உங்களுடைய වෙලා. சிந்தனை, உங்களுடைய தேவைகளை எல்லாம் நீங்கள் விட்டு விடுங்கள். දෙවියන් වහන්සේ කියන්නේ ඔබගේ අවශ්‍යතාවයේ බලාපොරොත්තුව නෙමෙයි මං කියන්නේ. දෙවියන් වහන්සේට ඔබ ඉඩ අරින්න. தேவன் நான் கூறவில்லை உங்களுடைய தேவைகளை என்றல்ல, தேவனுக்கு இடம் கொடுங்கள். මොකද මනුෂ්‍යව දුන්නේ දෙවියන් වහන්සේට යේසුස් වහන්සේ තුලින්. தேவன் மனிதனுக்கு கொடுத்தது இயேசு கூடாகவே. දෙවියන් වහන්සේ තුලින් තමයි මනුෂ්‍යව යේසුස් වහන්සේට දුන්නේ.
தேவன் கூடாகவே மனிதனை இயேசுவுக்கு கொடுத்தார். හාලෙලූයා. ஹalleluya. ඔබව තෝරගෙන තිබෙනවා උන්වහන්සේ. தேவன் உங்களை ඔබට தேர்ந்தெடுத்திருக்கிறார். ආදරය කරමින් ඉන්නවා උන්වහන්සේ. கர்த்தர் உங்களை நேசிக்கிறார். ඔබ ගැන විශ්වාසයක් තියෙනවා දෙවියන් වහන්සේ. உங்களுக்குள் ஒரு விசுவாசம் தேவன் வைத்திருக்கிறார். ආමෙන්. ගොඩක් වෙලාවට මිනිස්සු ඔබව කොන් කරන්න පුළුවන්. நிறைய நேரங்களில் உங்களை கேலி கூத்தாக ஒரு මිනිස්සු மனிதன் ඔබව பார்க்கலாம். අතාරින්න පුළුවන්. மனிதன் உங்களை கைவிட முடியும். මිනිස්සු ඔබ ගැන වැරදි දේ කියන්න පුළුවන්. மனிதன் உங்களுக்கு விரோதமாக தவறானவைகளை கூற முடியும். හැබැයි ඔබ දැනගන්න ඔබ දෙවියන් වහන්සේගේ දරුවෙක් කියලා. நீங்கள் புரிந்து கொள்ளுங்கள் நீங்கள் தேவனுடைய பிள்ளைகள் என்று. ඒක දැනගත්තා නම් ඇති. அதை தெரிந்து கொண்டால் ඒ போதும். විශ්වාසය තිබ්බනම් ඔබගේ ජීවිතේ அந்த விசுவாசம் உங்களுக்குள் இருந்தால் ඔබ කිසි කලක දෙවියන් වහන්සේ ලැජ්ජාවට පත් කරන්නේ නැහැ. ஒருபோதும் உங்களை வெட்கப்பட விட மாட்டார். අද බොහෝ අය ඉන්නේ මෙතන මේ කවුරුවත් දෙවියන් වහන්සේ හොඳින්ද නෙමෙයි මේ අපි හොඳින්ද නෙමෙයි. நாங்கள் நல்ல நாள் இந்த இடத்தில் ஒருவரும் இல்லை. අපිට තියෙන කාලේ අර මං කිව්වා වගේ දෙවියන් වහන්සේව එව්වේ නැහැ. இருக்கும்போது நாங்கள் தேவனை தேடவில்லை. අපිට තියෙද්දි අපි දෙවියන් වහන්සේ වෙනුවෙන් දෙයක් කරන්න ඕනි කියලා කරලත් නැහැ. எங்களுக்கு இருக்கும்போது தேவனுக்கு என்று காரியங்கள் செய்ய வேண்டும் என்று நாங்கள் හැබැයි செய்ததும் නැති இல்லை. වුණාම තමයි දෙවියෝ සිහි වුනේ. இல்லாமல் போன பிறகுதான் எனக்கு தேவனை தேட வேண்டும். එතකොට දෙවිවරු ගණනාවකට ගියා. அந்த நேரத்தில் நிறைய தேவர்களை தேடி போனோம். හැබැයි කිසිම දෙවියෙකුට මට උදව් කරන්න බැරුව ගියා. ஒரு தேவனும் எங்களுக்கு உதவி செய்யவில்லை. හතේ හත වැදිලා ඉන්න මගෙන් ඉල්ලනවනේ ඒගොල්ලෝ. பணம் இல்லாமல் இருக்கிற என்னிடமே பணம் கேட்டார்கள். බස් එකේ යන්න රුපියල් 5ක් නැහැ. මගෙන් ඉල්ලනවා. දුන්නොත් ඔබට දෙන්න. பஸ் வண்டியில் போக பணம் இல்லாமல் இருந்த என்னிடமே கேட்டார்கள். பணம் கொடுத்தால் உங்களுக்கு தருவேன். හැබැයි ඒ දෙවියන් වහන්සේට ගියේ මාගේ දෙවියන් වහන්සේ ගාවට ගියේ ස්වාමිනී මට දෙන්න දෙයක් නැහැ. ஆனாலும் எங்கள் தேவனிடத்தில் நான் சென்றது தேவனே என்னிடத்தில் ஒன்றுமே இல்லை අර கொடுக்க என்று. ගීතිකාවේ කියනවා වගේ තලුණාව බිඳුණාව සිතක් විතරයි මට තියෙන්නේ. நொறுங்குண்ட நறுங்குண்ட ஒரு இருதயமே என்னிடத்தில் இருந்ததென்று. ජේසුනි මං පව් කරා සමාව මැනේ. ජේසුනි මං දුර ගියා සමාව මැනේ. සුළු නොකරන අභියස වැඳ වැටෙන්නෙමි. සුළු නොකරන ඔබ ළඟ වැඳ වැටෙන්නෙමි. උන්වහන්සේ හරි යහපත්. கர்த்தர் ரொம்ப நல்லவர். ඒ දෙවියන් වහන්සේ ඔබගේ දෙවියන් වහන්සේ. அந்த தேவன் உங்களுடைய தேவனாய் இருக்கிறார். අපි නැකිටමු ස්වාමීන් நாங்கள் වහන්සේ. எழுந்திருப்போம் கர்த்தருடைய பிரசன்னத்தில்.